ගොඩ බුලක් ස්ටික් එකක්. කියුට් එස් එකක්. මේ මොකද්ද මේ? පෝස්ටිනෝ කොන්ඩම් එකක්. 100යි 120යි 130යි. ලේ රිපෝට් 1996. මේ මොකද්ද මේ? ඔයාට කියන්න බැරි වුණා. මං මෙහෙම ලියන්නේ මං ඔයාට කලින් මැරුණොත් ඔයාට කියවන්න. ස්පා එකට ආව පොඩි කොල්ලෙක් හිටියා. උගේ නම හර්ෂන්. කොළඹ ඉස්කෝලේක කොල්ලෙක්. මට කියලා හැමදේම කරගත්තා. මං දන්නෙත් නෑ මූ බැඳන් ආව ඔරලෝසුවේ කැමරාවක් තිබිලා. මූ දැන් මාව බය කරලා එක එකාට ඩීල් කරනවා. මට දැන් බයයි රත්තරනේ. පොලිසිය යන්න බෑ මගේ නම ගම ප්‍රසිද්ධ වෙන නිසා. මට මැරෙන්නත් බෑ ඔයා ඔහොම පිළිකා රෝහල ඇඳක් උඩ දුක් විඳිනවා බල බල. මං අද යනවා මොරටුව පැත්තේ අර කාලකන්ණියගේ යාළුවෙක් හම්බෙන්න. ඌට අපිව පේන්නේ කුකුල් මස් කෑලි වගේ. මගේ දොස්තර කෙනෙක් වෙන්න තිබ්බ හීනේ පැත්තක තියලා මං මේ ගමන ආවේ ඔයා වෙනුවෙන්. මට ජීවත් වෙන්න බැරි වුණොත් මං මැරෙනවා. ඔයාගේ රිපෝට්ස් ටික ඕන වෙලාවක මගේ බෑග් එකේ තියෙනවා. පරිස්සමෙන් මගේ රත්තරනේ. මහවැස්සක අවසානයේ.